පොලි ප්‍රේමා කියන චිත්‍රපටියේ හොඳම කොටසක් තමයි ඒ ඔයා දැක්කේ. හැබැයි ඒ කොටස දැකලා ඔයාගේ ඇස් වලින් කඳුලක් වැටුණා නම් දැනටමත් ඔයා ඒ ලොකුම බොරුවට අහු වෙලා ඉවරයි. ඒ වීඩියෝ එකේ තිබ්බ බොරුව මොකද්ද කියලා දන්නවද? ඔයා දකින්න ඇති ඒ චිත්‍රපටියේ නළුවා අතේ තියාගෙන වයින් ග්ලාස් එකක් කුඩු කරන විදිහ. ඒ වීදුරු වර්ගය අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන වීදුරු නෙවෙයි. ඒ වීදුරු වලට අපි කියන්නේ ෂුගර් ග්ලාස් කියලා. චිත්‍රපටිවල අන්න ඒ වගේ දර්ශන ගන්න තමයි ෂුගර් ග්ලාස් කියන වීදුරු වර්ගය නිෂ්පාදනය කරන්නේ. සීනි, කෝන් සිරප්, ජලය වගේ දේවල් එකට එකතු කරලා රත් කිරීමෙන් තමයි ෂුගර් ග්ලාස් කියන වීදුරු වර්ගය නිර්මාණය කරන්නේ. ඉතින් ඔයා මේ වෙනකන් දැකලා තියෙන හැම චිත්‍රපටයකම වගේ භාවිතා කරලා තියෙන්නේ ඇත්තම වීදුරු නෙවෙයි. මෙන්න මේ වීදුරු වර්ගය තමයි ඒ චිත්‍රපටිවල භාවිතා කරලා තියෙන්නේ. මිනිස්සු රවට්ටන්න මේ ක්‍රමය පාවිච්චි කරාට ඇත්තටම මේ වීදුරු වර්ගය භාවිතා කිරීම මගින් අපිට ආරක්ෂාවක් ලැබෙනවා. ඒකට හේතුව තමයි ඒ වීදුරු වර්ගය අපි අතින් තදින් ස්පර්ශ කරත් කැඩිලා යන එක.